ඉතින් මහා සෑය ටික ටික හැදුණා. හතරස් කොටුව මට්ටමට හැදෙනකොට රජුරවන්න හොඳටම අමාරුයි. සද්ධාතීස කුමාරයාට එන්න කියලා පණිවිඩය ඇව්වා. ගෙන්න ගත්ත කිව්වා ඉතුරු වැඩ කටයුතු ඉක්මනට ඉවර කරන්න මට හරි අමාරුයි කියලා. සද්ධාතීස රජුරු කුමාරයා කල්පනා කළා දැන් මොකද කරන්නේ මේක ඉක්මනට කරගන්න බෑ රජුරවන්න අමාරුයි. රජුරුව මොකද කළේ? සෑය මේ විදිහට හැදුවා රෙදි වලින්. හතරස් කොටුවෙන් උඩ සම්පූර්ණ රෙදි වලින් හැදුවා. ඒ වෙනකොට කපරාරු කළත් නැහැ. හුණු පිරියම් කළා නැහැ. මේ සෑයම රෙද්දක් මේ වෙලුවා කියලා පේන්නේ නැති වෙන්න සුදු රෙදි වෙලුවා. ඒතර සුදු හුණු ගැවුව විදිහට පේන්නේ. ඊට පස්සේ කොත් කැරල්ලෙත් එහෙම කළා. දේවතා කොටුව ඊට පස්සේ උඩ චත්තරේ ඒ ඔක්කොම ටික සුදු රෙදි වලින් හැදුවා. නිර්මාණයක් කළා. ඉක්මනට කළ රජුරන්ට කිව්වා රජතුමනි හරි. සෑය වැඩ ඉවරයි. එහෙනම් යම් බලන්න කියලා. කිව්වට රාන්සිවිගෙන් රජුරන් නැගිට ගන්න බෑ. රජුරන්ට නැගිට ගන්න බෑ. ඊට පස්සේ රජුරෝ උස්සගෙන ඇවිල්ලා ලෝවා මහ ප්‍රාසාදයත් ස්වර්ණමාලී සෑයත් අතර රාන්සිවිගේ තිබ්බා. එහා පැත්තට හැරිලා බලනකොට ලෝවා මහ ප්‍රාසාදය පේනවා. මේ පැත්තට හැරිලා බලනකොට ස්වර්ණමාලී මහ සෑය පේනවා. හරි සතුටුයි රජුරන්. රජුරු මේ පැත්ත බලනවා මේ පැත්ත බලනවා. ඊට පස්සේ රජුරු කල්පනා කළා සංඝයා පිරිත් කියනවා. කො මේ තේර පුත්තාබේ රහතන් වහන්සේ නෑනේ. යුද්ධ කරනකොට හිටපු යෝධයා. මහාන වෙලා දැන් රහතන් වහන්සේ නම. උන්වහන්සේ ඉරිදියෙන් එතෙන්ට වැඩියා. කිව්වා ඔහොම තමයි රජතුමනි මරණයත් එක්ක අපිට සටන් කරනකොට අපි පෙරදෙනවා. කියලා මරණය ගැන ලස්සනට විස්තර කළා. හිත හදා ගන්න කියලා. ඊට පස්සේ විස්තර කළා මේ පින්පොත කියවන්න කිව්වා. ඔන්න පින්පොත කියවන එක නම් පින්පොත කියවන රජුරවන්. කියනවා මෙහෙම මිලිස වැටි හැදුවා, ලෝවාමා ප්‍රාතය හැදුවා, රුවන්වැලි සෑය හැදුවා, මෙහෙම හැදුවා, දානෙ දුන්නා. දවසක් කොණ්ඩලාඹරනේ මේ දීලා පින්ඩ පාත 8ක් කරන් පූජා කළා. ඊළඟට යුදගනා පිටියේ යුද්ධ කරලා සද්ධාතිස්ස කුමාරයාත් එක්ක පැනලා යනකොට බඩගිනි වෙලා ලැබුණ කෑම ටික බඩගින්න ඉද්දින් රහතන් වහන්සේලාට දන් දුන්නා. අහලා තියෙනනේ විස්තර. ඒ විස්තර ඒ රජුරු කිව්වා අනිත් හැම පිනක්ම මං කළේ රජ කෙනෙක් විදිහට. නමුත් අර එදා රන්තැටි කෑම ටික දුන්නේ කැලේ බඩගින්න ඉද්දින් දුප්පතෙක් විදිහට. ඒ දානේ මාව පිනවනවා. කැලේ යනකොට ආහාරයක් නැතුව මගේ කරාඹු ටික ගලවලා දීලා ආහාරයක් කරන් රහතන් වහන්සේලා 8 නමකට පූජා කළා. ඒ දානේ මගේ හිත පිනවනවා කියලා සතුටු වුණා. සතුටු වෙලා මහා සෑය දිහා බලාගෙන හිටියා. රහතන් වහන්සේලා පිරිත් කියනවා. පිරිත් කියනකොට රජ්ජුරුවන්ට පේනවා අහසින් රත 6ක් ආවා. දිව්‍ය ලෝක 6. ඇවිල්ලා කියනවා එන්න රජතුමනි එන්න ඔබට විමාන පහළ වෙලා කියලා. දිව්‍ය ලෝක 6ම මේ මහා සෑය අදපු රජතුමා. ඊට පස්සේ රජතුමා කියනවා ඇති. ඒතර පිරිත් නතර කළා ඇති කියලා. ඊටසේ පිරිත් ඇහෙන්නේ. ඇයි ස්වාමීනි පිරිත් ඇති කිව්වේ? ඇති කිව්වේ ඔබට නෙවෙයි. මේ රත වලින් කතා කරනවා. ඒ රහතන් වහන්සේලා මේක දකිනවා. මිනිස්සු හිතුවා අනේ මෙච්චර චෛත්‍යයක් හදපු රජුරුවත් අවසාන මොහොතේ දොඩවනවා නෙවෙයි. මරණය කියන්නේ ඒ තරම් භයංකර දෙයක් කියලා හිතුවා. ඊට පස්සේ රහතන් වහන්සේලා කිව්වා රජතුමනි මේ මිනිස්සු එක එකව හිතනවා මල් මාලා පලන්දවන්න කිව්වා. රජුරුව මල් මාලා 6ක් අරන් අර රතවල වලට මෙහෙම දැම්මා. දැන් මාලා 6ක් අහසේ එල්ලලා තියෙනවා. ඊට පස්සේ ඇහුවා ස්වාමීනි මං කොහෙද යන්න ඕන කියලා ඇහුවා. ඊට පස්සේ කිව්වා එහෙනම් හරියට ධර්මයේ කතා කරන දිව්‍යවරු වැඩිපුරම ඉන්නේ තුසිත දෙව්ලෝ. ඔය හෙට යන්න කිව්වා. ඊට පස්සේ මම තුසිත දෙව්ලෝ යනවා කියලා හිතාගත්තා. හිතාගෙන දැහැමින් සෙමින් මේ රාජ්‍ය පාලනය කරන්න කියලා සද්ධාතිස්ස කුමාරයාට කියලා මහා සෑය දිහා මෙහෙම බලාගෙන වැඳගෙන හිටියා. රජතුමාගේ පණකෙන්ද ගියේ. රජතුමා කලුරිය කළේ රුවන්වැලි සෑය දිහා බලාගෙන. රුවන්වැලි සෑය දිහා බලාගෙන රජතුමා නැති වෙනකොටම රජතුමාගේ ඇඟෙන්ම දෙවිය මත වුණා. උස දිවි රාජෙක් ඇඟෙන්ම මත වෙලා පළවෙනි අඩිය තිබ්බේ දෙවියා රුවන්වැලි මහ සෑය. ඒ දිව්‍ය පුත්‍රයාගේ ඇඟේ ආභරණ කියන්නේ
ඒ ආභරණ ටික ගැලෙව්වොත් කරත් 60ක්වත් ඕන කියනවා ඒ ආභරණ ටික දාලා. ඒ දිව්‍ය රාජ්‍ය ඉස්සලාම පාත ඇබුවා මේ ස්වර්ණමාලී මහසෑයි. තියලා අත් දෙක එකතු කරගෙන දක්ෂිනාවර්තව 3 වතාවක් සෑය වටේ ගිහිල්ලා මහා සෑ රජාණන් වහන්සේට වන්දනා කළා. මිනිසුන්ට පේන්න මහසෙන් දිව්‍ය ලෝකයට ගියා. දුටුගැමුණු දිව්‍ය පුත්‍රය. ඒ ඔක්කොම මේ මහා සෑ මළුවේ උනේ. පුදුම තැන. මිනිසුන්ට පේන්නම දිව්‍ය ලෝකෙ ගියා මේ සෑ රජාණන් වහන්සේ හදපු දුටුගැමුණු රජු. ඒකයි